के वाले अम्मीला अमुक अम्मली उंट पोल तेल कैसे पोल संबल खड़े अंत दिन रट वील इन मैं आप अविल उमंदावे पलावगाव मे अत्र मे महागिनी आऊद मेद वस्तु अवृद्ध बला पोलवाते मेद मेवा कुछर लसन हदलद मे निवीति मे निवीति मे पंदर गहलतीयन मे निवीति पंदर गावे कहो मे निकले मुखाद कि बला करूपी संवर्धन अधिकारी सभापति तुमा अपे आचार्य रोशान पेरेरा मेति तुमा बहुम दक्षे लंकाविन्न सुपिरी पलंतिये विद्याज्ञेक उगतेक अपे इन्ने लंका सीनी समागमे प्रधान विधायक निलधारी तुम उमंदावट आवा मंग एगलोत्ते मेकत कर गहाम कपान गहाक मपान अन्न बला अन्ने मे बला निविति मेन्न अरे गोम वतुर मेवट दम्मा मे हदन विधिय इतिंग अपेराटे मिनीसु खडें गेनला कोलकानो ओब तुम विद्याज्ञ मम ना कवदा खडें कोलकान मुकद मंग इक दान निशा कियान्न मे खडे कोलेकाय अभी मेवागे का गेदर वगा करता वेनस लोक वेनस तीन कत्रम कि मेवागे तीन किसीम विषवर्ग ने विषवर्ग ने तू खान देट गुण अत्रम खड़े किसीम कुल जाति खान हो अपे मिनस अहान यूरिया पोर कैमिकल पुरावन अंतिम मिनसुवा मेवा दिन समहार मंदो विनाकिरी वली हों योलू अत्रम मंदा वेलोलू विनाकिरी वली हादे निकम वतुरीदाल हों कपला वियला खाने पुलवा हरिम रसाय मे बला मे मे मगुल के वाले हाई मालबुकन मेकती आगा मे तर लसन इति मम क्या मे मे एक निवीति वार गया दंग अभी तव निवीति वार गया पेनो इंडियन निवीति दें इंडियन निवीति उमंदावे सारेट हेदुना मे बला मेन मे पनीडे तम अभी जातीय दिन पनीडे मेच्चर गिनी कास्ट कैकिव बैक याड नेतु उड़बलागे निन्नेतु उद्घोषण कार्य अंट मंबुगा अभी वेडगला मे वेडवल प्रतिपल जातिया मेरनोट ये जातीय पन दुन मेन इंदीन निविति मेक हरिम रसाई ओलीव तेल दाल सुधुलून ओलीव ऑइल दाल तेल दाल हरिम रस कैमा मम्मी अट गिने बला पाति पिटिंबगलती इति दंग अपट सलाद कोल विनोट मेक पाविचिकर पुलवा खांकुंब के मेक तेल दुलवा मेका रस कैमा अपिया गिल से मुकुन वैन पाती बला दमे अपे मुकुन वैन पाती उमंदाव पोलवली नु खोलवली नु स्वयं पोषिता अपिट खोल गह खड़ेंगे इन्होने मे खोल पा मे आर कोने मे को पाती थी एने मे लाइन देखा कपुआ मैं दाउस कटने लाइन देखा कपुआ हम पान सी ये कट भीतर खोल आती एक यानी मे माँ से या कितर आनो मे खोल टीका कप कप आद मे को कपला मैंने बला लसन मे किसीम वसाक विसाक नेतु गोमवलिंग हदपु कुकुलपोर मने कुकुलपोराय गोमाय दाल हदपु मुकुनवेन मेवागे मुकुनवेन मांगिता खाडे कति कियला इति मेतेन तावायन पास्से किसी बयाक सकाक नेतु वेटिला कांड पुलुवा मे बलान्न कोच्चर कोल तियेनवद कियला मेके निकां अरपते कांकु ईटेहा बतल ईटत्तेहा दमल मे बतल वर्ग 10ක් විතර තියෙනවා කොළ කන බතල වෙනම තියෙනවා इतर कांकुन तेल दान वगे मापी उमंदावे बतल कोल तेल दान अभी हेम दाम कोल उयन मुखा खरी कोलाक तांबनो मंग कीलती अनि वारेम कोल देनो माम हेम दाम उदेट मुकुन वेन्न मेल्लुम खदनो हेम दाम मुकुन वेन्न वलंदनो इति मंग कियान्ने अपे जातियट मे वस विस नेति गेदर कोल टिकक खदा गन्न मिनिस्सुंट पेन्नन्न तमाई मम मेक पेन्नुवे मट मे अम्मा अंडिला कियनो मेतनी मिनिस्सु यालवालु इति मिनिस्सु बलन्न एनोने उमंदाव दास गाना मुकद्द किया ओ दें मिनसुता इनवा गस्ट को हरियाणा है नोन की हरियाणा है महत्या के हरियाणा है रात नोन महत्या पारट वेला कोल पाती बलागन वाली नहीं एक
මේ දෙන්න ගෙදරට වෙලා දෙන්න දෙපැත්තට වාද කර කර ඉන්නෝ එක එකත් කොල ටිකක් හිටවන්නේ හරිනේ නැත්තම් වලිදා ඉතින් ඒ වගේ අපි වැඩ කරා අපි වැඩ පෙන්නවා අපි වැඩ පෙන්ලා තමයි සද්ද දැම්මේ ඒ සද්ද නිසා තමයි මේ රටට මේ හඬ ඇහිලා රටේම මිනිස්සු මේ කෘෂි විප්ලවය මේ අපේ ජාතිය නැගිටවන්නා එකම විප්ලවය මෙච්චර කන්න තියෙන ඕන ජාතියකට කන්න අමුතු දේවල් ඕනේ නැහැ මේ දැන් අපිට මෙතන කන්න 3-4000කට කෑම තියෙනවා මේ ටිකේ මාස ගානකට දැන් මෙන්න මේ වගේ බොලත් හදාගෙන කාපල්ලා අපිට බැන්න කියලා වැඩක් වෙන්නේ නැහැ අපි දැන් ගිහිල්ලා ඉවරයි මම නිකම්ම නෙමෙයි අපේ රොෂාන් පෙරරා මැතිතුමා සභාපතිතුමා ගෙන්න ගත්තේ පොල් තෙල් ගැන කතා කරා මෙහෙට දවසට කෝල් 10ක් 20ක් විතර එනවා රටේම පොල් තෙල් විසයි මොකද්ද මන් දාවේ උත්තරේ ওই මහලුකු කයිවාරු ගහන ආම්දුරෝ මොනවද කරේ පොල් තෙල් වෙනුවෙන් යමල්ලා පෙන් රටේම පොල් තෙල් විසය කිව්වට ප්‍රශ්නෙට උත්තරේ නෙවෙයිනේ රටක් දියුණු වෙන්නේ ඒ රටේ පාලකයෝ මහ ජනතාව ඒ රටේ තියෙන දැවෙන ප්‍රශ්න වලට උත්තර හෙව්වොත් විතරයි නැත්තම් ඒ රට හැමදාම එකතන පල් වෙන රාජ්‍ය මේ ලංකාව වගේ ලංකාවේ පාලකයෝ උත්තර හොයන්නෙත් නැහැ ජනතාව උත්තර හොයන්නෙත් නැහැ දෙගොල්ලම වස කනවා ලංකාවේ තියෙන වස පොල් තෙල් 5 ස්ටාර් හෝටලයකට ගියත් පොල් තෙල් වස සයිවරේ කඩේත් පොල් තෙල් වස හැබැයි උමන්දාය වස නැහැ දැන් ඔබතුමා මට කියන්න දැන් ඔබතුමානේ මේකේ බලදරියා ඇයි පොල් තෙල් වස වෙන්නේ පොල් තෙල් වස වෙන්නේ අතරම අපි කොප්ර හදන්න ගියාම එහෙම නැත්නම් මේ පොල් වේල ගන්න ගියාම ඒවය ඇති වෙනවා දිලීර වර්ග ඒ දිලීර වර්ග විෂ නිකුත් කරනවා ඒ විෂ වලින් තමයි අතරම පොල් තෙල් විෂ වෙන්නේ ඔව් දැන් මම පොල් ගැන මෙතුමත් එක විදහසේ කතා කරනවා සරින් සරේ අපිත් ඉස්සර උමන්දාවේ ওই කොප්පර වැඩේ කළා මම දැන් ඒක ඔබතුමාගෙන් අහගත්ත දවස් ඉඳලා මම ඕක කරන්නේ නැහැ මම අපි ක්‍රම දෙකක් අපි පාවිච්චි කළා එකක් තමයි පොල් ගෙඩිය බිඳපු ගමන් ටක් ගාලා කිරි ගරගෙන තෙල් ගන්නව නම් ප්‍රශ්නයක් නැහැනේ එහෙමයි ඒක අපට ගෙදර මට්ටමින් කරන්න බැරිද ඉන්ඩස්ට්‍රියල් ව්‍යාපාරික මට්ටමින් බැරිද දෙකම පුළුවන් නේ දෙකම පුළුවන් දෙකම පුළුවා එතකොට පොල් තෙල් විස නැහැ එතකොට විස නැහැ විස නැහැ ඉතින් දැන් ප්‍රශ්නේ තියෙන්නේ 5 ස්ටාර් හෝටලේ කෑමත් විස සයිවර් කඩේත් විස මේක හැබැයි උමන්දාවේ විස නැහැ දැන් මේ බලධාරිය ළඟ තියාගෙන කියන්නේ දැන් මේ අපේ පොල් තෙල් උමන්දාවේ පොල් තෙල් මේ පොල් තෙල් එකේ ඔබතුමා කියන දේ මොකද්ද මේකේ තත්වය ගැන ඇතරම ස්වාමීන් වහන්සේ මම මෙතනට ආපු ගමන් ආවේ සුවඳ මේ සුවඳ මට කවදාකවත් ෆැක්ටරි එකක දැන්නලා නැහැ ඔව් මේකේ ඒ තරම් නැවුම් හොඳ නැවුම් පොල් තෙල් මට කියන්න දැන් මේකේ අර කියන ඇෆලොටොක්සින් විස මොකුත් නැහැ මොකද මේ අලුතෙන්ම හදපු මේ පොල් ගෙඩියක් පැයකට අඩු පැයකට අඩු වෙලාවකදී පොල් ගෙඩිය මිරිකලා පොල් තෙල් කරනවා එතකොට දැන් මේක අපි ජාත්‍යන්තර මට්ටමේ පොල් තෙල් එක ඉහළ තලයේ පොල් තෙල් ඉහළ තලයේ ලංකාවේ ඉහළම තලයේ හදන පොල් තෙල් එකකින් තමයි මේක අපි හදන්නේ අපි උමන්දාවේ අපි පොල් තෙල් හදන්න යන්නේ අපි ඉහළ තැනකින් ගෙනල්ලා මේක මේ විදිහට හදනවා හදලි වෙලා මේ හදන හෙයා ඔයිල් එතකොට මේ පොල් තෙල් එක අපි ජාත්‍යන්තර මට්ටමේ ඔක්කොම තත්ත්ව සහතික තියෙන එක මේක තමයි උමන්දාවේ සාමාන්‍ය කෑමට ගන්න මම කියලා තියෙන්නේ අපේ නීතියක් තමයි මෙතන ඉන්න ප්‍රධානියට දෙන කෑම තමයි මෙතන ඉන්න හිඟන්නටත් දෙන්න ඕන හිඟන්න කන කෑම තමයි ප්‍රධානිය කන්න ඕන ඕක මගේ නීතියක් නෙමේ සිද්ධාර්ථ රජුරුවන්ගේ නීතියක් සිද්ධාර්ථ රජුරුවන්ගේ මාලිගාවේ දාපු නීතිය තමයි වැඩ කරන මිනිස්සුන්ටයි රජකුමාර කුමාරිකාවන්ටයි කෑම දෙකක් දෙන්න බෑ කුමාර කුමාරිකාවන්ට ඇල්ලාලේ බතුයි මොනර බසුයි දෙනකොට සිද්ධාර්ථ යුවරජුරුව නියෝග කළා එහෙනම් වැඩ කරන ඔක්කොටමත් ඇල්ලාලේ බතුයි මොනර මසුයි දෙන්න කියලා සුද්ධෝදන රජුරුවන්ගේ මාලිගාවේ නැති වුණාට සිද්ධාර්ථ රජුරුවන්ගේ මාලිගාවේ සියලුම සේවක සේවිකාවන්ට මොනර මසුයි ඇල්ලාලේ බතුයි දුන්නා එදා ඉතින් ඒකම තමයි මෙහෙ තියෙන්නේ මම කන්නේත් මේ පොල් තෙල් ඔබතුමා කන්නේත් මේ පොල් තෙල් මෙතෙන්ට ඒ උමන්දාවට කෑම කන්නාම අපි කෑම උයන්නේ ජාත්‍යන්තර ප්‍රමිති සහතිකයේ තියෙන පොල් තෙල් එකක. දැන් ඔය පෙන්වෙ ඉන්ඩස්ට්‍රියල් මට්ටමේ එකක්නේ. මෙන්න අපේ ගෙදර පොල් තෙල් හදන විදිය. දැන් මට මතකයි අපි පොඩි කාලේ. අපි පුංචි කාලේ අපේ ගෙදර අම්මලා ආච්චිලා මේ විදිහට තමයි පොල් තෙල් හදන්නේ. ආච්චිට අමාරු දවසට මම තමයි හදන්නේ. ඒ නිසා මට මේ ජොබ් ඔක්කොම පුළුවා. පොල් තෙල් හදන්න නම් පොල් තෙල් ඕන දෙයක් බැරි දෙයක් නැහැ. බැරි වෙන්න බෑනේ. මේ තමයි අපේ ගෙදර. ඇත්තටම මේ විදිය සෞඛ්‍ය ආරක්ෂිතයිනේ. මේ අපි ගාගත්ත පොල් මේ පොල් ටික අපි ඉස්තරලා මේ වගේ භාජනයන් ලිපේ තියලා වතුර ටිකක් දාලා තඹ ගන්නවා ඔව් මේ තඹනවා ඊට පස්සේ තඹලා මේක මෙහෙම මිරිකලා පොල් කිරි ටික අරගත්ත කිරි ටික තමයි දැන් ඔය පැහෙන්නේ පැහෙන්නේ හරි ඔව්
දැන් මේක හොඳට පැහෙන්න ආරිනවා පැහෙන්න ඕක හොඳට පැහුණාට පස්සේ ඕකේ උඩට එනවා තෙල් ටික ආ තෙල් ටික උඩට දැන් මේ කිරියක හොඳට පැහුණාම මේකේ තෙල් ටික උඩට එනවා තෙල් ටික උඩට ආවම මොකද කරන්නේ මේ වගේ ආපු එකක් තියෙන්නේ මේ තියෙන්නේ මෙන්න මේ විදිහට උඩට එනවා මේක තව එන්න ඕන තව මාදි එතකොට මේ හැන්දෙන් මේ තෙල් ටික වෙන් කරගන්න වෙන් කරගන්න වෙන් කරගෙන ඊට පස්සේ තාච්චිය ලිපේ තියෙනවා මේ තියෙන්නේ මේ විදිහට ඒක ලිපේ තියලා හැදුවාම මේ විදිහට එනවා. පස්සේ මේකේ මේ උඩ තියෙන තෙල් කටික මේක අයින් කළා තෙල් ටික උඩින් පෙරලා පැය කීපයක් ඇතුළත පොල් එක හරියනවා. පිරිසිදුම පොල් තේ. දැන් මේක වෙලා තියෙන අපේ ගෙවල් වල ඉන්න අම්මන්ඩිලා අමු කම්මැලි. උන්ට පොල් තෙල් හිඳිල්ල කෙසේ වෙතත් පොල් සම්බලත් කඩෙන් ගේන ගානට දැන් රට ඇවිල්ලා ඉන්නේ. නමුත් අපේ ආච්චිලා ඒ කාලේ අය ඔහොම නැහැ. ඒගොල්ලෝ කවදාකවත් කඩේ ගියේ නැහැ පොල් තෙල් ගේන්න. හැම මාසයකටම සැරයක් පොල් ගෙඩි 20-30ක් එකතු කරලා ගෙදර මේ විදියට හිඳගත්තා. ඒ කියන්නේ අපේ අපිට කලින් පරම්පරාව වස කෑවේ නැහැ. දැන් පරම්පරාව කම්මැලි වුණා කඩෙන් මේ කඩේ මෙන්න මේ වගේ එක එක බෝතල් වල පටවල නංගහලා තියෙනවා. හරක මේක කීය කියා. ඔක්කොම විසයිනේ. ඒවයි විස. ඇපලොටොක්සින් තමයි වැඩිම. සමහර කරන් පිට රටින් හොඳ පොල් තෙල් ගේනවානේ. ගෙනල්ලා ඊට පස්සේ මෙහෙදි කවලම් කරනවා. ඒක ඉතින් අර සුවඳ ගන්න. අන්න ඒක තමයි. ඒගොල්ලෝ සුවඳ දාලා එක එක ඒවා කරා. ඒකට ආයෙත් පොල් තෙල් වස වෙනවා. දැන් ගොඩක් අය මේ පොල් තෙල් ගැන කතාව ඇත්තටම දන්නේ නැහැ. ඔබතුමා විද්‍යාඥයෙක්, ඔබතුමා ගැන සහසුද්දෙන් දන්නවා. අනික ඒකේ අදාළ බලධාරියා. කොහොමද හොඳ පොල් තෙල් අඳුරගන්නේ? නිකන් බැලු බැල්මට. අතුරම හොඳ පොල් තෙල් අපි ශීතකරණය කරපුවොත් වේගෙන් මිදෙනවා. ඒ වගේම තමයි දැන් මේ වගේ ශීතකරණේ තිබ්බොත් ඉක්මනට මිදෙනවා. දැන් මේ පොල් තෙල් එක සාමාන්‍ය AC එකේ තිබ්බත් මිදෙනවා. මිදෙනවා. ඒක හරි. හැන්දෑවටත් මිදෙනවා. ආ ඒකේ ඔන්න එතකොට අපිට ඕන කෙනෙකුට දැනගන්න පුළුවන් නේ නේ. හවස පොල් තෙල් බෝතලේ මිදෙන්නේ නැත්නම් හොඳ පොල් තෙල් නොවෙන්න පුළුවන්. නොවෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ පාට හා සම්බන්ධතාවයක් නැහැ ස්වාමීනි. මොකද පාට ලස්සන උනායි කියලා පොල් තෙල් වල අදාළත්වයක් නැහැ. ඔව්. මොකද රිෆයින් කරනකොට මේ එක එක අපි ගන්න කොටස් එක එක උෂ්ණත්වවලදී. ඒතොර ඒවා පාට වෙනස්. හැබැයි මේ රිෆයිනින් එහෙම කරන දේවල් වලින්වත් සුදු පාට උණු පළියටවත් මොකද සමහරවිට ඔය ඇක්ටිවේටඩ් කාබන් හරහාම මේවා පෙරුවාම ඔව් එතකොට සුදු පාට එනවා පොල් තෙල්. ආ සුදු පාට උනා කියලා පොල් දැන් මේ අපි අතින් හිඳපු පොල් තෙල් එකේ පාට බලන්න මේ අපේ උමන්දා අපි පොල් තෙල් කෑමට ගන්න මේක අතින් හිඳපු මේ කඩවල් වලින් ගෙන ආපු පොල් තෙල්. නමුත් අපේ දෙක අවපාට උනායි නමුත් ක්වොලිටි එක හොඳටම හොඳයි. හොඳයි. සුවඳ ඒ වගේ ඔක්කොම. ඒ කියන්නේ අපි මේ දැන් ওই කසාද බඳිනකොට සමහරේ උන් සුදු පාට එවුන් හොයලා බඳිනෝනේ. බැඳපු දවස් ඉඳලා වලි දික් කසා දෙන්න ඉවර වෙන්නේ. එහෙම කරන්න එපා. පොල් තෙල් වලටත් එක සාධාරණයි. මේව සුවඳක් නෑ. සුවඳක් නෑ. සුවඳක් නෑ කිසිම. පාට නෙවෙයි බලන්න ඕන ක්වොලිටි එක. ගුණවත්කම බලන්න ඕන. පොල් තෙල් වලටයි කසා දෙටයි එකම සමාන ධර්මයක් තියෙන්නේ. ඉතින් මං හිතන්නේ ඇත්තටම පොල් තෙල් ප්‍රශ්නෙට උත්තර දෙකයි තියෙන්නේ. එක්ක අර වගේ ජාත්‍යන්තර මට්ටමේ කර්මාන්ත ශාලාවල පොල් තෙල් හදන්න ඕන. එහෙම නැත්නම් ගෘහාශ්‍රිත මට්ටමේ මේ වගේ පොල් තෙල් එකක් අපේ අර ආත්තම්මලා කරා වගේ ඒ කාලේ අපි ගෙවල් වල හදා ගන්න ඕන. නැත්නම් අපේ ඊළඟ પરම්පරාවම උපංගෙයි ලෙඩ්ඩු. නොඋපන් પરම්පරාව උපදින්න පිළිකාවක් අරගෙන ලෙඩ්ඩු වෙන්න බලාගෙන. මේක අපි වෙන්න දෙන්න හොඳ නැහැ. මේ ජාතිය මරන්න හොඳ නැහැ. මං ඒකට විරුද්ධයි. අපි කරන්න ඕන පළවෙනි දේ තමයි ආහාර සුරක්ෂිතතාවය ඇති කරගන්න. ඉතින් මේකට මං කියන්නේ රජයට ලොකු වගකීමක් තියෙනවා. හැබැයි මිනිස්සු ආණ්ඩුව කරනකම් ඔක්කොම බලන් ඉන්න ඕනේ නැහැ. දැන් අපි ආණ්ඩුව කරනකම් බලන් ඉන්නේ නැහැනේ මේ ෂෝක් එකට අපි කරන්නේ. අපි දැන් හොඳ හොඳ කෑම කන්නේ වස විස නැතුව කොළ කනවා පොල් තෙල් කනවා අපි පෙරලිලා කනවා ඇයි අපිට වසක් විසක් නැහැ කියලා විශ්වාසයි මේ විශ්වාසයෙන් අපේ ඊළඟ පරපුර පෝෂණය කරන්න ඕනේ එහෙම නැත්නම් පස් දෙනෙකුගෙන් එක්කෙනෙකුට පිළිකා ලංකාවේ ඒ පිළිකා වලට පොල් තෙල් අනිවාර්යෙන් බලපාන ඉතින් මං කියන්නේ මේකට අපි ඔක්කොම එකතු වෙමු සංවිධානය වෙමු සමාජය දැනු ඇත්තටම දැන් මේ මිනිස්සු දැනුවත් කරන උන මේවා ගැනනේ වේදිකාවක් ගහලා රැස්වීමක් තියලා මිනිස්සුන්ට බොරු කියලා ගෙදර යවුවට ඒ ජාතිය දිනුනෙ නැහැ මෙන්න දැනුවත් කිරීම. හැබැයි ඉතින් මේවට විරුද්ධ කණ්ඩායමකුත් ඉන්නවා. මගේ විදිය කවුරු විරුද්ධ වුණත් මට ඕන දේ මං කළා දාන උනේ. ඒකනේ මම මෙච්චර දුර ආවේ. ඉතින් අපි ආරාධනා කරනවා මේ පොල් තෙල් ගැන ඇත්ත කියන්න. මේ ගෘහ ආශ්‍රිත මට්ටමේ පොල් තෙල් ටික හදාගන්න. දැන් ඔයගොල්ලෝ හිඳපු පොල් තෙල් කො? ආ මෙන්න බලන්න හිඳපු එක. ආ ඊට පස්සේ මේ දැන් මේක පොල් තෙල් අරගෙන මේ ඉතුරු වෙන එක අපි ඒකට කියන්නේ කිරිජ්ජ. ඒකෙන් කැඳ හදනවා. ඒකට කියන්නේ කිරි කැඳ. මේ හිඳපු පොල් තෙල් නේ. එක දවසෙන් මේගොල්ලෝ ඉඳලා තියෙන්නේ එක දවසෙන් මේකේ කිසිම ඉතින් ඇත්තටම ඕන gedereka කරන්න පුළුවන් නේ මං කියන්නේ විශේෂයෙන් ළමයින්ට කඩෙන් ගේන පොල් තෙල් දෙන්න එපා ළමයින්ට දීපල්ලා gedera හදා ගන්න පොල් තෙල් එක එහෙම බැරි නම් ජාත්‍යන්තර මට්ටමේ සහතිකයක් තියෙන තැනකින් ගත්ත පොල් තෙල් දැන් මේවා ඔබතුමාලට කොකනට් රිසර්ච් බෝඩ් එකෙන් මේ පොල් සංවර්ධනයේ මේවා පරීක්ෂා කරන්න පුළුවන් දැන් මේ පොල් තෙල් බෝතලේ ඕන හොරෙකුට හදන්න පුළුවන් නේ අපිත් ජාත්‍යන්තරයේ කියලා ලංකාවේ හැටි අපි කියන්න ඕනේ නැහැ නේ මේකට මොකද්ද ඔබතුමාලා කරන වැඩපිළිවෙල ස්වාමීන් වහන්සේ දැන් අපි තියනවා
අති නවීන විද්‍යාගාරය. ඔව්. මේ විද්‍යාගාරය අපි මේ හැම ජාතියෙම ටෙස්ට් කරනවා. මොකද ඒකට හේතුව අපිට බලන්න ඕනේ මේ තියෙන පොල්තෙල් ගුණාත්මකවෙන් හොඳද? ඒගොල්ලන් කරන ක්‍රියාවලිය, නිෂ්පාදනයේ උදෙසා කරන ක්‍රියාවලිය අපිට පිළිගන්න පුළුවන්ද වසවිසින් තොරයි කියලා. ඔව්. ඒකින්ද පොල් සංවර්ධන අධිකාරිය මගින් අනුමත කරපු පොල්තෙලක් තියෙනවා නะ. ඔව්. ඒ පොල්තෙල ඇත්තටම සුපිරිසිදුයි. සුපිරිසි. දැන් අපි මේ විදිහට අනුමත කරවගත්තා. ඉතින් මං කියන්නේ ලංකාවෙම සියලුම පොල්තෙල් කර්මාන්තය අපි වැටෙන්න දෙන්න අරකයි. පොල්තෙල් කර්මාන්තය නැගිට්ටවලා ඔබතුමාලා ගිහිල්ලා පරීක්ෂා කරන්න ඕනේ. එහෙමයි. ඒ පරීක්ෂා කළා ඒගොල්ලන්ට සහතිකයක් මේ විදිහට නිකුත් කරනෝනේ. ස්වාමිනෝස දැන් මේ උවහන්සේ රට ජාතිය වෙනුවෙන් කරන සේවය වෙනුවෙන් ඒ වගේම අපේ සංවර්ධන අධිකාරිය විසින් මේ අතරම දකින දැක්මක ප්‍රතිඵලයක් අතරම උවහන්සේ අපිට උමන්දාව වෙනුවෙන් මන්දාවනේ මේ සියල්ල මම තනි පුද්ගලයෙන්නේ අපි ඔක්කොගෙම සහයෝගයෙන් තමයි. ඉතින් මෙන්න මේ සහතිකය. ඉතින් මේ විදිහට පොල් තෙල් හදලා අපි ජාතිය නිරෝගී කරමු. ජාතිය ලෙඩ වෙන්න දෙන්න එපා. ඒ වගේම ලෙඩ පොල් තෙල් කන්න එපා. කවුරුහරි පොල් තෙල් ගැන සැකයක් තියෙනවා කුමන හෝ පොල් තෙලක් ගැන ඔබතුමාට කතා කරන්න පුළුවන්. එහෙමයි. මෙතුමාට කතා කරන්න. විස පොල් තෙල් කන්න එපා. මෙතුමා දැන් මෙතුන විද්‍යාඥයෙක්. ලැබ් තියෙනෝනේ. අපේ ආණ්ඩුවේ පරිශන ආයතන ඔක්කොම තියෙනෝනේ. ඉතින් අපි එහෙම වැඩ ගමු. අපි එහෙම වැඩ අරගෙන හොඳ මිනිස්සු හදමු. හොඳ පොල් තෙල් හදමු. හොඳ කෑම හදමු. අපි අර පිට රටවල ගියාම බය නැතුව කනෝ වගේ අපිට මේ රටෙත් එහෙම හදන්න ඕන. පොල් තෙල් ගැන ඕනම සැකයක් සංකාවක් විමතියක් තියෙනම් මෙතුමාට කතා කරන්න. ඒව පරීක්ෂා කරන්න පොල් තෙල් ගුණාත්මක පොල් තෙල් පාවිච්චියට හැමතිස්සෙම මතක තියාගන්න විස පොල් තෙල් කන්න දෙන්න එපා ළමයින්ට. ළමයි ගොන් වෙනවා, ළමයි ලෙඩ් වෙනවා, දියවැඩියාකාරයෝ, පිළිකා රෝගීන්, පිරිච්ච සමාජයක්. ඊළඟ උපදින પરම්පරාව පිළිකාවකුත් තරම් උපදින තැනට පත් කරවන්න එපා. මේ රටේ මිනිස්සු කිසිම දෙයක් ගැන සැලකිලිමත් නැහැ. උන් එකම සැලකිලිමත් වෙන දේ සමෘද්ධිය ගන්නයි, චන්දර කතිර ගන්නයි. ওই දෙක තමයි බලන්නේ. ওই දෙක නිසා තමයි අපිට කෙල උනේ. අපි මේක වෙනස් කරමු. අලුත් ජාතියට අලුත් පණිවිඩයක් දෙමු. මිනිස්සු අලුතෙන් නැගිට්ටවමු. ඒකට විරුද්ධ වෙන මිනිස්සුන්ගේ අස්කම් වහලා පැත්තකට කරමු.